හායි අද අපි හදන්නේ පොටෑටෝස් වලින් ක්‍රිස්පි එකක්. හොඳද? මම හිතන්නේ අපි මේක කරන්න යන්නේ හරි විදිහට කියලා. ඔන්න අපි මුලින්ම ගන්නවා එක අලගෙඩියක්. ගෙදර ඉන්න ප්‍රමාණයට ගමු. එක අලගෙඩියක් ගත්තා. ඒක ඉතින් මම නම් කපලා තමයි අලගෙඩිය තඹ ගන්න හදන්නේ. සමහරු නම් අලගෙඩිය පිටින්ම තඹ ගන්නවා. හැබැයි මම අල කෑලි කපලා වතුර එකකට තියලා ඊට පස්සේ තඹ ගන්න තමයි හදන්නේ. විනාඩි 10ක් විතර අපිට යයි මේ වැඩේට. අපි එතකන් ඉමුකෝ. ඔන්න ඉතින් වතුර එක නටනවා. දැන් අලගෙඩිය තැම්බෙනවා. හරි. අලගෙඩිය තඹ ගත්තට පස්සේ අපි මේක චොප්ස් කරගන්න ඕනේ. ඒ නිසා අපි අලගෙඩි ටික ඔයාලට කැමති භාජනයකට පහසු භාජනයකට දාගන්න ඕනේ අල කෑලි ටික. ඊට පස්සේ අපි දැන් ඔන්න ඒ අල කෑලි ටික තඹ ගත්ත කෑලි ටික දාගෙන හිමීට අපි මේවා හොඳට ස්මූත් වෙන විදිහට මේවා අලගෙඩිය තඹ ගත්ත එක චොප් කරගන්න ඕනේ. හොඳට චොප් කරගන්න. මට නම් ඇත්තටම මේ චොප්ස් එකක් නැහැ. ඒක නිසා ස්පූන් එකෙන් ගත්තා. ඊට මට මේක පහසුයි. ඒ නිසා මම හොඳට අලගෙඩිය චොප් කරගන්නවා. මේක ඇත්තටම අලගෙඩිය හොඳටම චොප්ස් වෙන තරමට අපිට අපේ වැඩේ කරගන්න ඇත්තටම පහසුයි. ඔන්න දැන් ඉතින් අලගෙඩිය චොප් කරගන්නවා. ඒකත් ලේසි නෑ බලන් යනකොට. අතත් රිදෙනවානේ. කම්මැලි ළමයි වගේ වෙලා අපි නේද? හැබැයි මම මේක පළවෙනි වතාවට හදන්නේ හරියයිද කියලා තමයි ෂුවර් නැත්තේ. අපි බලමුකෝ. හරි. ඊට පස්සේ චොප්ස් කරගත් එකට අපි එකතු කරගන්නවා ඇති ප්‍රමාණයට දැන් Taman ගන්න අලගෙඩියේ ඇති ප්‍රමාණයට කෝන් ෆ්ලාර් ටිකක්. මම නම් මේකට දැම්මා මේ සැහැඳි 2ක් වගේ. හිමීට දාන්න ඉතින් ලස්සනට දාගන්න ඔයාලා. දැක්කනේ මම දාපු ලස්සන තරු කඩන් වැටෙනවා වගේ. හරි. දැන් ඊට පස්සේ ලුණු දාගන්නවා. හරිද? අය අපිට පුළුවන් මේකට දාන්න. ඉන්නකෝ මම පෙන්නන්නවට මම දානවා කහ සල්පයක් දාගන්නවා. මොකද කහ අත්‍යවශ්‍යම නෑ. හැබැයි අපි මේක ක්‍රිස්පි වගේ ගන්නකොට ඒක කහ පාට තියෙද්දි හරි ලස්සනයි. ඊට පස්සේ මිරිස් කුඩුයි කෝන් ෆ්ලායි ලුණුයි කහයි තමයි අපි ඔන්න මේකට ඇඩ් කරගත්තේ. ඒකලා අපි මේක හොඳට මික්ස් කරගන්නවා. මික්ස් කරගෙන මේක අපි තලපයක් වගේ හදාගෙන අවසානයේට අපි හදාගත්ත මික්ස් එක මේ වගේ බෝඩ් එක තුනී කරගන්න ඕනේ. මේ මට පහසු විදියට මම අපේ බෝඩ් එක තුනී කරගත්ත විදිහ මේ. අපි දැන් මේ ආකාරයට මේ තුනී කරගන්න ඕනේ. හොඳින්ම තුනී කරගන්න. ඒ කියන්නේ ගොඩාක්ම ලෑල්ලට මේ වෙන තුනී කරගන්නත් එපා. ඊට පස්සේ ඉවරලා තුනී කරගත්ත මික්ස් එක අපි අපිට කැමති විදිහකට කැමති ආකාරයකට කපා ගන්නවා. මට කැමති විදිහට රවුම් කපා ගත්තා. මේ විදිහට කපාගත්ත රවුම් අපි ඊට පස්සේ රත් වෙන තෙල් තාච්චියකට දාලා බැද ගන්න තමයි හදන්නේ. මොකද මේක ක්‍රිස්පි ගතියක් ගන්න ඕනිනේ. ඔන්න ඉතින් මම කපාගත්ත රවුම් තෙල් තාච්චියට දානවා. තාච්චියේ තෙල් හොඳින් රත් වෙලා තියෙන්නේ. එතකොට අපි දාලා බලාගෙන ඉමු මොකද වෙන්නේ කියලා. තාච්චියේ තිර තියෙන නිසා අපි ඉතින් අපේ රවුම් චූටිනේ. අපි ඒ නිසා ඒ රවුම් ටික දාමු දැන්. මේ විදිහට දාලා බලමුකෝ. එකින් එක මික්ස් කරගන්න. මික්ස් කියන්නේ ඉතින් දාගන්න. හරි. අයියෝ මෙන්න මගේ අවසාන අවුට්පුට් එක. මේවා ක්‍රිස්පි වගේ පේනවද අනේ ඔයාලට? නෑනේ. ඒත් මගේ අතින් ඒක වැරදිලා වගේ. ක්‍රිස්පි වගේත් තියෙනවා, උළුදු වඩේ වගේත් තියෙනවා, චිප්ස් වගේ තියෙනවා. ඔන්න ඔහොම තමයි මගේ ක්‍රිස්පි එක මේ විදිහට ඇනුනේ. හැබැයි රස එකයි. රස තිබ්බා. ප්‍රශ්නයක් වුණා නම් උනේ මගේ අතින් මොනවා හරි අඩු වුණා වගේ තමයි දැනෙන්නේ. අපි